අයිබෝන් ආවක තුලයින Geek ස්කූල් YouTube channel එකේ කියන SQL lesson series එකේ 11 වෙනි වීඩියෝත් එක්ක. අද අපි කතා කරනවා SQL වල where clause එක ගැන. right. මම කලින් කතා කරා අපිට පුළුවන් select all from users කියලා දාලා select එකත් එක්ක අපිට අවශ්‍ය කරනවා නම් මේ table එක මොනවත් පෙන්වන්න. එහෙම නැත්නම් අපිට අවශ්‍ය කරන columns ටික පෙන්වන්න. නමුත් මට ඕනේ ID එක විච්ච කෙනාගේ first name එක විතරක් අරගන්න. මේකට මම කරන්නේ select මට ඕනේ කරන්නේ first name එක විතරයි. ඒක නිසා select first name from users where කියන වචන පාවිච්චි කරනවා. where id අපි මේක අරන් තියෙන id කියලා එකක් අපි තියෙන හැමෝගෙම id සමාන නම් එකට right. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ නම පසින්දු කියලා තමයි මෙතන වැටලා තියෙන්නේ. right. අපිට ඕන මට ඔක්කොම ඩීටේල්ස් ටික අරගන්න ඕනේ. select all from where user id එක දෙක විච්ච කෙනාගේ. කො ඔයාලට පේනවා user id එක දෙක විච්ච කෙනාගේ සම්පූර්ණ ඩීටේල්ස් ටික පේනවා. right. මට ඕනේ select with the phone number from users where අපි ගමු registration number equals කීයද අපි ගමු SLG 1007. දැන් මම මේක රන් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් 1007ට අදාළ ෆෝන් නම්බර් එක තරක් පෙන්නනවා. අපි නිකන් ගමු අපිට නැති දෙයක් අපි 1012 වගේ එකක් ගමු. එහෙම කිසිම දෙයක් තියෙන විදියක් නැහැ. මම මේ වගේ එකක් රන් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම ඩේට් එකක් අපිට පෙන්වන්නේ නැහැ. මොකද 1012 කියලා කිසිම කෙනෙක් නැති නිසා. මම ඩේටාබේස් එකේ පොඩි වෙනස්කමක් කරා ඔයාලට බලා ගන්න පුළුවන් කලින් null කියලා තිබ්බ දැන් මේක 30 තියෙනවා. අපිට මේකට ඕන නිසා. එතකොට මට ඕනේ හිතන්න මේ ඩේටාබේස් එකේ ටේබල් එකේ users වල ගොඩක් ලොකු ප්‍රමාණයක data තියෙනවා. එතකොට මට ඕනේ වෙනවා අවුරුදු 20ට වැඩි අය විතරක් පෙන්වන්න. හැබැයි දැන් මෙතන නම් 20ට වැඩි එක්කෙනා ඉන්නේ hello කෙනෙක් කෙනා. නමුත් මට ඕනේ 20ට වැඩි අය කවුද කියලා බලා ගන්න. මේ වගේ වෙලාවට මට operators උනත් use කරන්න පුළුවන්. users where මට ඕනේ first name එක විතරක් ගන්න කියලා අපි හිතමු. first name එක users where අපි ගත්තේ age කියලා. age එක විශාලයි 20. සරලයි. මෙහෙම ගියා go කෙනෙකුට press කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් hello විතරයි පෙන්වන්නේ. ඒ කියන්නේ දෙවෙනි user විතරයි පෙන්වන්නේ. ඕනනම් මෙයාගේ ID එකත් print කරමු. ඔයාලට ඕනනම් මෙතන ID එක මුලින් තිබ්බ කියලා ID එක මුලින්ම print කරන්න කියලා නීතියක් නැහැ. කමවත් දාලා මෙතනින් ID එක දාන්නත් පුළුවන්. මෙහෙම ගහලා මෙතන go කෙනෙකුට press කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් first name එකයි ID එකයි පෙන්වනවා. දෙවෙනි එක්කෙනා විතරයි අවුරුදු 30ක එක්කෙනෙක් හිටියේ. එතකොට ඒක නිසා 20ට වඩා වැඩි කිව්වම එයාව විතරයි අපිට පෙන්වන්නේ. ඉතින් where clause එකත් එක්ක මෙයාගේ විවිධ conditions operators use කරන්න පුළුවන්. අපි ඉස්සරහට තව දේවල් ගැන කතා කරනවා. හරියට නිකන් between වගේ ඒවා, ඒ වගේම like in මේ වගේ දේවල් ගැන කතා කරනවා. ඉතින් නමුත් දැනට තේරුම් ගන්න where එක පාවිච්චි කරලා අපිට විවිධ conditions හදලා අපි ගන්න data ටික select එකෙන් ගන්න data ටික විවිධ විදිහට filter කරන්න පුළුවන්. අපි මේක use කරන සරලම උදාහරණයක් දැන් පටන් ගත්තේ e-commerce වලින් නිසා නිකන් හිතන්න අපිට user කෙනෙක්ට පෙන්වන්න ඕනේ electronic category එකේ තියෙන products ටිකක් මේ products ටික රුපියල් 10000ට වඩා අඩු set එක විතරක් පෙන්වන්න ඕනේ. ඒතකොට ඔයාලට තේරෙන්න ඕනේ select all from products where price is lesser than 10000. ඉස්සරහට අපි කතා කරන and කියන එක ගැන තාම කතා කරමු නැති නිසා ඒ ගැන මම කතා කරන්නේ නැහැ. නමුත් අපිට 10000ට වඩා අඩු products පෙන්වන්න ඕන නම් ඒ වගේ දෙයක් සරලව මම මෙතන ලියලා පෙන්නන select all from අපි products කියලා table එකක් දැනට නැහැ. products where price is lesser than 10000. මේ වගේ එකක් ලිව්වොත් ඔයාලට තේරෙන්නේ නැති රුපියල් 10000ට වඩා අඩු products සියල්ලම මෙතන filter වෙලා පෙන්වනවා. මේක තමයි මම මේ real life උදාහරණයක් කිව්වේ. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා මේ වගේ දේවල් වලට අපිට where කියන එක සහ select කියන එකත් එක්ක use කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා share කරන්න, subscribe කරන්න අපි නැවත සෙනෙන් ආයෙ හම්බෙන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.